හොඳයි ඔන්න SL online tutorial එකෙන් තවත් වීඩියෝ එකක් අරන් ආවා. ඉතින් මේ වීඩියෝ එකෙන් තුත් unlimited free bitcoin ගන්න පුළුවන්. මේක bitcoin site එකක්. මේක දෙන daily withdrawal, instant withdrawal තියෙන site එකක්. ඉතින් අපි කතා කරමු මේකේ මේ site එක ගැන. ඉතින් මේ තමයි claim bits කියන site එක. ඉතින් මේක විශ්වාස කරන්න පුළුවන් site එක. මේ ළඟ තමයි ආවේ. ඉතින් අපි බලමු මේ කෙලින්ම කොහොමද account එකක් හදාගන්න කියලා. ඉතින් කෙලින්ම කරන්න තියෙන්නේ. එතන sign up කියන බටන් එකක් තියෙනවා උඩින්. ඉතින් ඒක click කරන්න තියෙන්නේ. click කරලා පස්සේ මෙන්න මේ විදිහට තමයි එන්නේ. ඉතින් ඕවර් තියෙන යූසර් නේම් එකක් දෙන්න, වගේ ඊමේල් ඇඩ්‍රස් එක දෙන්න, පාස්වර්ඩ් එක දෙන්න. පාස්වර්ඩ් එක දෙද්දි අනිවාර්යයෙන්ම මේකේ කරුණු තුනක් ඇතුළත් වෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයාගේ පාස්වර්ඩ් එක කැරක්ටර්ස් 8කට වඩා වැඩි වෙන්න ඕනේ. ඒ වගේම මේකේ සිම්පල් වගේම කැපිටල් ලෙටර්ස් තියෙන්නත් ඕන. ඒ වගේම නම්බර්ස් තියෙන්නත් ඕන. ඒ වගේම සිම්බල්ස් තියෙන්නත් ඕන. ඉතින් ඒ වගේ ස්ට්‍රොං පාස්වර්ඩ් එකක් දෙන්න. ඊට අමතරව මෙතන ජෙන්ඩර් එක ක්ලික් කරන්න. ඒ වගේම මෙතන බිට්කොයින් ඇඩ්‍රස් එක දෙන්න ඕනේ. ඉතින් මේ බිට්කොයින් ඇඩ්‍රස් එක අනිවාර්යෙන් පොසෙට් පේ account එකේ බිට්කොයින් ඇඩ්‍රස් එක වෙන්න ඕනේ. එහෙම නැතුව ඇඩ්‍රස් එකකට වඩා withdraw කරන්න බෑ. ඊට අමතරව chapter එක fill කරන්න register කියන බටන් එක ක්ලික් කරන්න. මෙතන ටික් එකක් දාලා තියන්න. ඉතින් ඊට පස්සේ පුළුවන් ඔයාගේ account එක create කරන්න. සමහරවිට register වුණාට පස්සේ අතට උඩින් පෙන්නනවා ඔයාගේ account එක verify කරන්න කියලා. එහෙම උනොත් කරන්න තියෙන්නේ ඔයාගේ email address එකට ගිහිල්ලා මේ site එකෙන් ඇවිල්ලා තියෙන link එක click කරලා ඔයාගේ account එක verify කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන login button එක click කරලා user name එකයි password එකයි මෙතන chapter එක fill කරලා ඔයාලට පුළුවන් login වෙන්න. ඉතින් ඔයාගේ account එකට login වුණාට පස්සේ මේ විදිහට තමයි පෙන්නන්නේ. මේ විදිහට තමයි account එක තියෙන්නේ. ඉතින් මුලින්ම කියන්නම් ඔයාගේ withdraw කරන්න අවශ්‍ය වෙනවා ඔයාලට poset claim 30ක් කරන්න ඕන. ඉතින් මේ poset claim ඔයාලට හැම විනාඩි 5කට සැරයක්ම කරන්න පුළුවන්. ඉතින් එයින් 30ක් කරලා තියෙනවනේ පළවෙනි withdrawal එක කරන්න. ඉතින් ඔයාලට earn කරන්න පුළුවන් ක්‍රම කීපයක් තියෙනවා. ඉතින් පළවෙනි එක තමයි poset අර කලින් කිව්වා වගේ poset එකේ poset claim කරලා ඔයාලට පුළුවන් BTC හොයන්න. ඉතින් ඒක තියෙනතර lucky numbers විදියට win කරන විදියට. ඉතින් මේ වගේ මෙන්න මෙතන තමයි වගේ poset claim එක එන්නේ. ඉතින් මේක පොඩ්ඩක් slowයි. අපි වෙන එකට යමු. ඉතින් visit short links ගැන කතා කරමු. ඊට පස්සේ visit short links ගැන කතා කරමු. මෙතන තියෙන short links සාමාන්‍යයෙන් 44ක් තියෙනවා. එකෙන් BTC 243ක් ගන්න පුළුවන්. ඉතින් මේක දවසකට එක සැරේ පුළුවන් claim කරන්න. පැය 24 සැරයක් තමයි මේ ටික එන්නේ. ඉතින් වට හැයි කියන්නේ හැම දවසකටම මේ මෙතන මේ තියෙන හොයන්න පුළුවන්. ඒ වගේම මේක වගේ account එක level up වෙනකොට මේ ප්‍රමාණෙත් වෙනස් වෙනවා. ඉතින් ඊට අමතරව ඔයාලට පුළුවන් මෙතන PTC ads තියෙනවා. ඉතින් ads click කරලා පුළුවන් මගේ දැන් ads නෑ. මම ads ටික click කරලා තියෙන්නේ. ඉතින් ඒ ad වලින් සුත් ඔයගොල්ලන්ට BTC 5ක් 10ක් හොයාගන්න පුළුවන් කැන්ඩි එකේ. ඉතින් එම ad click කරලා පුළුවන් ඊට අමතරව ඔයාලට පුළුවන් ඔයාලට ඉතින් මෙතන poset කියන එක click කරලා පස්සේ මේ වගේ page එකකට ඉතින් ඒක main page එකෙම තියෙන්නේ. ඉතින් ඔයාලට තියෙනවා මෙතන roll now grab jackpot කියන click කරන්න. ඊට පස්සේ ඔයාගේ එනවා මේ chapter එක fill කරන්න ඕන තැන. ඉතින් ඔයාලට chapter එක ඕන තෝරගන්නත් පුළුවන්. ඉතින් මෙහෙම ඊපස්සේ chapter එක fill කරන්න ඕන. chapter එක fill කරලා මෙතන press and win කියන බටන් එක click කරන්න තියෙනවා. ඊට පස්සේ ඔයාගේ lucky number එක වෙන්න ඕන. lucky number එකට අනුව ඔයාලට අදාළ coin ප්‍රමාණයත් එනවා. ඔයාලට BTC දෙකක් හම්බ වෙනවා. ඉතින් close කරන්න. එයින් අනිවාර්යෙන් ඔයා මේක withdraw කරන්න ඕන. පළවෙනි withdraw එකට ඔයාලට මේ poset එක claim කරන්න ඕන 30 සැරයක්. ඉතින් මේක අවුලක් නැහැ. විනාඩි 5ක් පාට claim කරන්න පුළුවන් නිසා. ඉතින් ඒ කියන්නේ ඔයාලට පැයකට 12 වතාවක් මේක claim කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක පැය 3කදී 4කදී විතර මේක claim එක ඉවරයක් කරලා ඔයාලට පුළුවන් withdraw කරගන්න. ඉතින් දවසට ඔයාලට කොයා BTC 500ක් 600ක් විතර වගේ account එකට withdraw කරගන්න පුළුවන්. ඉතින් monthly බැලුවම ඒක ලොකු ප්‍රමාණයක්. ඉතින් ඔයා දන්නවා දැන් BTC එක අගේ කීයද කියලා. BTC එක මේ වෙද්දි ඩොලර් 19000ක් පැනලා. ඒ කියන්නේ ලක්ෂ 40ක් පැනලා ලංකාවේ මුදලින්. ඉතින් මේ සයිට් එක කරන්න මම සයිට් එක ඉතින් බොහොම ස්තුතියි.